හායි යාළුවනේ, මගේ YouTube channel එකට ඔයාලා ආදරෙන් පිළිගන්නවා. මම අද හවසට බත් උයන්න යන්නේ. මම අද මුලින්ම බත් සෝදලා බත් ලිපේ තිබ්බා. තියලා මහත්තයා මස් ගෙනත් තිබ්බා. මස් හදන්න හදන්නේ. මුලින්ම මස් ටික සෝදලා අර මස් වල තියෙන පට්ටය ගලවලා හෝදගෙන හොඳට මස් අඬු ටික පැත්තකින් තියාගන්නවා. තියාගෙන ලූණු කරපිංච සුදු ලූණු කපා ගන්නවා. කපාගෙන පැත්තකින් තියාගෙන මස් එකට මස් කරි ලුණුයි දාගෙන හොඳට අතින් හොඳට අනා ගන්නවා. අනලා ටික වෙලාවක් තියෙන්න ඇරලා අර කපාගත්ත ලූණු සුදු ලූණු ඒවා තෙලට දාලා බැදලා මස් අඬු ටික රසට තෙලෙන් බැදගෙන රසට මස් කරිය හදාගත්තා. මාර රසට මස් කරි එක ආවා. පොඩි බබාලත් ආසා මෙහෙම සරල මෙනු එකකට බත් උයලා මස් එක්ක කන්න. පොඩි කට්ටියත් ආස නිසා මං අද එහෙම රෙසිපියක් ගේන්නයි අද කල්පනා කරේ. ඔයාලත් බලන්නකෝ මගේ මෙනු එක හොඳ නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. හොඳද නරකද කියලත් මේක කමෙන්ට් එකක් දාන්න. ඔයාලට මගේ රෙසිපි බැලුවට ගොඩක් ස්තුතියි.